අයුබෝවන්, ඔයාලට අපි අරගෙන එන්නේ ස්ප්‍රිං ස්ටික්ස් අපේ ස්පෙෂල් ස්ප්‍රිං ස්ටික්ස් සෙට් එක. අපේ මේ හඳුන් කූරු එක අනිත් ඒවාට වැඩිය වෙනස් වෙන්නේ මේක ස්ප්‍රින්ග් එකක් වගේ තියෙන කූරක්. පාවිච්චි කරපු අය දන්නවා. දන්නේ නැති අයට මේක ඉන්ට්‍රෙස්ට් නම් මේ විදිහට මේක ස්ප්‍රින්ග් එකක් වගේ තියෙන කූරක් තියෙන්නේ. මේක අඟල් 4, අඟල් 8, අඟල් 14, ඒ වගේම අඟල් 18න් තියෙන. ඒ කියන්නේ අඩි එකහමාරක් තියෙනවා. අඟල් 4 සාමාන්‍යයෙන් විනාඩි පැය භාගයක් වගේ පත්තු වෙන්නේ. අඟල් 8 සාමාන්‍යයෙන් පැයක් විනාඩි 45ක් පැයයි කාලක් වගේ අතර කාලයක් පත්තු වෙන්නේ. අඟල් 14 සාමාන්‍යයෙන් පැය තුනක් තුනහමාරක් වගේ පත්තු වෙනවා. ඒ වගේම අඟල් 18, ඒ කියන්නේ අඩි එකහමාර එක සාමාන්‍යයෙන් පැය හයක් හයහමාරක් වගේ පත්තු වෙනවා. මේ ටයිම් සාමාන්‍යයෙන් වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ පරිසර උෂ්ණත්වය සහ අනිකුත් සාධකත් එක්ක පොඩි පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන් අඟල් 4 කූරු 30ක් 750යි, අඟල් 8 කූරු 7ක් 250යි, අඟල් 14 කූරු 7ක් 450යි, අඟල් 18 කූරු දෙකක් රුපියල් 700යි. ඔයගොල්ලන්ට මේ ප්‍රයිසස් වලින් අපෙන් ගන්න පුළුවන්. ඊට අමතරව අඟල් 8 කූරු වල අපේ පැකේජ් එකක් තියෙනවා. සුවඳ වර්ග පහකින් පැකට්ස් පහක් වෙන පැක් එක ඩෙලිවරිත් එක්කම 1600ට තියෙනවා. ඒකට එයා ෆ්‍රෙෂනර් එකක් අපි ෆ්‍රී ලබා දෙනවා. කාඩ් ස්ප්‍රේ එයා ෆ්‍රෙෂනර් එකක්. මේ ස්ටික්ස් වලට අවේලබල් සුවඳ වලින් ගන්න පුළුවන්. අවේලබල් අගාවුඩ් වලින් ඊට අමතරව රෝස් ලැවැන්ඩර්, ජැස්මින්, ඇරෝමා ස්පෙෂල්, ඒ වගේම සැන්ඩල්වුඩ්, ඒ වගේ ඕන සුවඳකින් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා අපේ හඳුන් කූරු පාවිච්චි කරපු අයට ඔයාලා අපේ හඳුන් කුරු වල ආසම සුවඳ වලින් කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. අද මැසේජ් එකක් දාන්න, නම ඇඩ්‍රස් එක, කන්ටැක්ට් නම්බර් එක දාන්න, ඔයාලට ඕන අයිටම් එක කියන්න. ඔයාලගේ ලොකු පූජාවල් වලට සාමාන්‍ය පැය පහ හය පත් වෙන්න ඕන නම් ඒවත් අපෙන් ගන්න පුළුවන් මේ අඟල් 18 කූරු විදියට. අද මැසේජ් එකක් දාන්න. අපේ පේජ් එක TikTok, YouTube channel follow කරලා තියාගන්න. Thank you.